ආයි බෝවන් නැරතොන සාදරයෙන් පිළිගන්නවා ටෙක්මෑන් එක දාත් වීඩියෝ එකට. ඔයගලන්ට මතක ඇති මම දින කිහිපයකට කලින් ගෙනාවා HP dual core app එකේ unboxing එක. ඔයාලා ඒක බැලුවේ නැත්නම් පහ description එකේ link එක තියෙනවා. ඒ link එකෙන් ගිහලා අර HP dual core app එකේ unboxing වීඩියෝ බලන්න පුළුවන්. ඒ වගේම අපි කවුරුත් අසයන් පොඩ්ඩක් වැඩිපුර high end සින්දු අහන්න. ඒක නිසා මේ app එකේ තියෙන sound එක මදි එච්චර enjoy කරන්න. ඒක නිසා මම sound එක වැඩි කරගන්න system එකක් හොයද්දි මට හම්බුනේ මේ වගේ sound system එක. මේක අඩු මුදලකට ගන්න පුළුවන් හොඳ බේස් තියෙන හොඳ sound system. අපි අද මේක unbox කරලා review කරලා මේකේ sound test එකක් කරගෙන බලමු. මේකේ quality එක කොහොමද? අපි එන අද වීඩියෝ එක. ඔයගලන්ට පේන්නේ නැති මේක වටේට කව එකක් තියෙනවා. අපි ඉවත් කරලා බලමු මේකේ box එකේ මොනවද සඳහන් වෙන්නේ කියලා. අපි මේක box එකට තියා බලලා ඉස්සරහට sub දෙකේ ෆොටෝ එකක් එක්ක ඔයාලන්ට තාම කම්පියුටර් එක, ලැප් එකක, ෆෝන් එකක, MP3 player එක වගේ icon ටිකක් බලා ගන්න පුළුවන්. උතන වාට උඩින්ම මේකේ brand name එක විදිහට දාලා තියෙන්නේ hot mail කියලා. ඔයගොල්ලන්ට මේකේ notification ටිකක් බලා ගන්න පුළුවන්. අපි මේක unbox කරලා බලමු. මේක unbox කරගත්තාම උඩින්ම තියෙන අපේ sub එක මේක එළියට අරගන්න. මොනවාට බලන්න බලලා එකක් තියෙන තව පැකින් එක. මම ඊට වලට අයින් කරගෙන ඉන්න. අප මේක ගැන කතා කරලා ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඩිසයින් එක. මේක සම්බන්ධ වෙන්නේ ඔයාලට බලා ගන්න පුළුවන් USB port එකකිනුයි 3.5mm jack එකකිනුයි. මේක තමයි අපේ ලැප් එකට හරි කම්පියුටර් එකට හරි සම්බන්ධ කරන්න ඕනේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන volume profile එක. මේකෙන් ඔයාලට පුළුවන් sound එක වැඩි කරන්න අඩු කරන්න වගේම. අපි එහෙනම් මේකේ sound test එකකුත් බලමු. අපි එහෙනම් මේක plug කරගමු. USB port එකට එකයි අනිත් එක 3.5mm jack එක වගේ 3.5mm jack port එකට plug කරගත්තා. අපි එහෙනම් දැන් මේකේ sound audio එකක් බලමු. හරි යාළුවනේ දැන් ඔයගොල්ලන්ට මේ දැන් බලාගෙන බලන්නේ volume එක 150ක් තියලා මේ sub එකෙන් ඇහෙන sound එක. මම එහෙනම් සින්දු play කරන්න. Can you blow my whistle baby let me know girl I'm gonna show you how to do it and we start real slow you just put your lips together and you come real close can you blow ඔයාට බලා ගන්න පුළුවන් 150ක තියදී බම් එක දැන් ටිකෙන් ටික වැඩි කරන්න. Whistle baby here we go